දවල්ට කන්න කියලා සුෂි ට්‍රේන් එකට මේ පේනා මේක ට්‍රේන් එකක් මත තමයි මේ විදිහට මේ එනවා අපිට කැමති එකක් පික් කරලා අරගෙන කන්න පුළුවන්. පබන ඉස්කෝලේ කාලා ගිහිල්ලා යව ගන්න ඕනේ. බබා නම් එච්ච සුෂි කන්න කැමති නෑ. අපි තමයි කන්න කැමති. දැන් මේ ටීනා නම් මේ පොට් එකේ මොනවද දන්නේ මේ මෙයා තමයි ඕඩර් කරේ. මොනවද තියෙන පොට් එක ඇතුළේ? ස්ටික්ස් තියලා තිනවා මට නම් කන්න බෑ චොප් ස්ටික්ස් වලින්. සැමන් මාළු අමුෙන් කන්න පුළුවන්. දැන් මේ චොප් ස්ටික්ස් වලින් කන්න බැරිඳ මම ඉන්නේ වෙනම එනවා මේ ට්‍රේන් එකේම ඒගොල්ලෝ හැන්ඩි ගෑරපු ඒක එනකන් තමයි ඉන්නේ. फोन से कक्के नाने ये क्या बनाते हैं मैं कि फोन पीना पीना तो मैं दाने पेस्ट कर कोमल चॉपस्टिक्स वाली महान्दे वे ना ग्यारह पुने हारे अलग कोर्ट कर चॉपस्टिक से पा मटा मैं आगे चूटी बिन्न कत्ती दानेवा मैं बलागे फ्राइड चिकन पाक मगेन ट्रेन అన్న మా టార్గెట్ ఆంది నో చికెన్ ని మేవ కెలిమ్ హాట్ అండ్ స్పైసీ चॉप स्टिक्स वाउला वाउला वगे इंडो नहीं सहांगे अन्न पाकिना वाउला की तरह මේ කොළපාට පිණාන් තමයි ගාන වැඩි මේක පහයි 5යි ඊපස්සේ දම් පාට එක 5යි ඊපස්සේ අලු පාට එක 4යි 5යි අලු පාට 4යි 5යි නිම් පාට 4යි 7යි තැඹිලි පාට එක 3යි 5යි වලදී තමයි තියෙන්නේ පිඟන් ටේක දුව ලැබුණ මෙන්න මේ වසාවි සෝස් එක ගැන අහලා ඇති නේද අම්මෝ මේක නිකන් දිවේ ගෑවුණු ගමන් පුදුම සෑහක් එන්නේ හැබැයි තප්පර ගානෙන් අතුරු දහන්න මම පළවෙනි වතාවට මේක නිකන් දිවේ ගෑවා මම හිතුවා පුදුම අම්මෝ දැන් ඉතින් සීනි පොණ්ඩරයක් විතර කන්න වෙයි කියලා ඒ වුණාට හරිම නිකන් හරි ජපානයේ ආවෙනික දෙයක් ඉතින් ඇත්තටම මේක වසාවි අල වලින් තමයි හදන්නේ ස්වභාවික දෙයක්
අමු මාළු කෑල්ලක් කාලා බලන්න කියලා හිතුවේ. රෝසැමයි. මේක තමයි ඉතින් මේක තමයි දැන් රෝස් හැමන් කාලා බලමු නිල් පාට පියානේ වසාබි සෝස් කොට්ටු කුඩාගම් දැන් කන්න බෑ මයි ලෙවල් බෙස් ගේමක් දෙන්නේ චොප්ස්ටික්ස් වලින් ජොක්සාබේක වැඩ කරගෙන එනවා නහයින් ගිය නහයින් ගිය යුසර මෙන්න යන සීලීවස් එකක් කාල බලුම් සීලීව් ම තමයිනේ සැරි භාගයක් හම්බුණා එනම් දැන් ප්‍රධාන ආහාර වලට නම් සම්මු දෙනවා දැන් ඩෙසර්ට් වෙලාව අපි නිකන් හොට් ටී කිව්වහම ගෙනල්ලා දුන්නා මේක ඇත්ත ස්පෙෂල් ටී එක ග්‍රීන් ටී එක නෙමෙයි හොඳයි ඇත්ත අන්න ගන්න මටත් එක ඩෙසර්ට් එක මට ජෙලි වගේ එක ඕනේ මං කන්නේ චොක්ලට් මූස් කාටි කයි දෙන්නේ ඉමෙත් නැස්ක මාස් ඔන්නේ නම් තරංගයේ සමාලෝචනයක් ගේනවා නම් මෙන්න මෙහෙම තමයි ලකුණු තත්ත්වය අපේ ඉතින් දැන් කාලි ඉවර වෙලා ආවා මේ බබාව ගන්න එයා කිස්කෝ දැන් 3:20ට ඉවර වෙන්නේ අද දැන් මේගොල්ලන්ට යුනිෆෝම් જાති දෙකක් තියෙනවා මේ අද එයා ඇඳයින මේ ස්පෝර්ට්ස් ඩේ එකට අඳින්න ඕනේ යුනිෆෝම් එක මේ විදිහට තමයි තියෙන්නේ හරි මේ අපි කාලාවට බබා කාලා නැහැ දැන් මේ යාට කන්න ආහාර දෙන්න ආවා මෙතන शकुन गया मम्मी मिथन वाड़ा मैं ओलींपिक्स बल्ता ऐना दिन तम दवसे अवसाने की बस इतना पहाड़ेवना आइक्मेंट विन तरह वीडियो आगे ना हम पाकिस्तान नमट मैं चाहिए